ඉතින් අද අපි මේ වීඩියෝෙන් කතා කරන්න ලෑස්ති වෙන්නේ මෙන්න මේ PS4 wireless controller එක ගැන. මම හිතනවා සාමාන්‍යවා ගේම්ස් ගහන කෙනෙක් නම් ගේම්ස් වලට පොඩ්ඩක් ආස කෙනෙක් නම් මෙන්න මේ වයර්ලස් කන්ට්‍රෝල් එකක් ගැන අමුතුවෙන් කියන්න ඕනේ නැතුව ඇති කියලා. ඉතින් ඔයා සාමාන්‍ය මේ PS4 කන්ට්‍රෝල් එක ගැන දන්නේ නැත්නම් සාමාන්‍ය විදිහට කිව්වත් PlayStation වල ගේම්ස් ගහන්න සාමාන්‍ය විදිහට අපිට මෙන්න මේ විදිහේ කන්ට්‍රෝලර්ස් බලා ගන්න පුළුවන්. ඉතින් මේවා අපිට PS4 එහෙම නැත්නම් PS5 ඒ වගේ PlayStation එක තමයි පාවිච්චි කරන්න තියෙන්නේ. ඉතින් මේවා අපිට කම්පියුටර්ස් එහෙම නැත්නම් ෆෝන් එකකත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපිට PS4 ඔරිජිනල් එකකට යන්න බැරි කෙනෙක්ට ගන්න පුළුවන් හොඳම ඔප්ෂන් එක තමයි මෙන්න මේ PS4 wireless controller එක. ඉතින් මේකෙන් අපිට ෆෝන් එකට කනෙක්ට් කරලා විතරනේ ඔයගොල්ලෝගේ PC එකට කනෙක්ට් කරලා ඕනෙම ගේම් එකක් ප්ලේ කරන්න පුළුවන්. ඉතින් මේක ගැන සම්පූර්ණ විස්තරයක් අපි මේ වීඩියෝෙන් කතා කරන්න හිතන් ඉන්නවා. ඉතින් ඔයා තාමත් unlimited LK channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් මම මෙන්න මේ PS4 wireless controller එක ගත්තේ GadgetCity කියන site එකෙන්. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් මෙන්න මේ GadgetCity site එකට ගිහිල්ලා මෙන්න මේ PS4 controller එක වගේම මේකේ තියෙන gadgets ගැන ගොඩක් විස්තර දැනගන්න. ඉතින් ඒවට අවශ්‍ය links මම පල්ලෙහා description එකේ දාලා තියනවා. ඒ වගේම comment එකකත් pin කරලා තියන්න. ඉතින් අපි බලමු මේකේ unbox කරද්දී අපිට හම්බෙන්නේ මොනවද කියලා. ඉතින් මේකේදී උඩින් PS4 කියලා ගහලා තියෙනවත් බලා ගන්න පුළුවන්. ඒ වගේම back side එකේ අපිට controller එක ගැන details කිහිපයක් බලා ගන්න. අපිට මුලින්ම බලා ගන්න පුළුවන් අපේ wireless controller එක. ඒ වගේම තවත් අපිට micro USB cable එකක් හම්බෙලා තිනවා. ඒ වගේම තවත් අපිට මෙතනදී user manual එකක් හම්බෙලා තියෙනවා. හරි. ඉතින් එහෙනම් අපි මේකේ design එකෙන් කතා කරන්න පටන් ගමු. ඔයගලන්ට මේක බැලුව ගමන් ඔයගලන්ට ඉස්සරහින් මෙතනින් බලා ගන්න පුළුවන් sony කියලා ගහලා තියෙනවා. ඒ වගේම ඊට පහළින් මෙතනදී indicator එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඔයගලන්ට කැමති විදිහකට කැමති color එකක් දාලා මේක එක්කෙන software එක use කරලා change කරගන්න පුළුවන්. ඉතින් ඒක මම දැකපු හොඳ දෙයක් මේ වගේ price range එකක තියෙන PS4 controller එක. ඉතින් ඒ වගේම තමයි මෙතනදී අපිට බලා ගන්න පුළුවන් left right විදිහට triggers. ඉතින් normal PS4 controller එකේ buttons ටික අපිට මේ විදිහටම බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනදී arrow keys 4ක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තවත් මෙතනදී buttons 4ක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මේ වගේ wireless controller එකක් ගද්දී අපි අනිවාර්යෙන් බලාපොරොත්තු වෙන දේ මේ විදිහට අපිට joysticks දෙකක් බලා ගන්න පුළුවන් left right විදිහට. ඒ වගේම තමයි අපිට මේක ගැන තවත් බැලුවොත් ඕගලන්ට පේනවා ඇති මෙතනදී PlayStation logo එකත් එක්ක එක බටන් එකක් තියෙනවා. ඒ වගේම ඊට උඩින් මෙතන ස්පීකර් එකකුත් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඕගලන්ට පේනවා ඇති මෙතනදී පොඩි කොටුවක් වගේ තියෙනවා. ඉතින් ඇත්තට මේක touch pad එකක්. ඉතින් ඕගලන්ට මේක wireless connect කරාම ඕගලන්ගේ PC එකට හරි phone එකට හරි මෙතනින් ඕගලන් ලේසියෙන්ම touch කරලා වැඩ කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙතනදී left right විදිහට අර laptop එකක touch pad එක එන්නේ. අන්න ඒ විදිහට මෙතනත් අපිට වැඩක් ගන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ට පේනවා ඇති මෙතනදී share වගේම options කියලා බටන් දෙකක් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට පහලින් තවත් ports දෙකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී එකක් තමයි headphone එක connect කරන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ wireless game එකක් වගේ play කරද්දී ඔයගොල්ලෝ screen එකේ ඉඳන් ටිකක් ගොඩක් දුරින් මේ control එක තියාගෙන games ගහන්නේ. එතකොට ඒ sound එක ගන්න ඔයගොල්ලෝ එක්ක wireless headset එකක් පාවිච්චි කරන්නට එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් ලේසියෙන්ම මේ එතන තියෙන 3.5mm headphone port එකට ඔයගොල්ලන්ගේ headset එක connect කරලා පාවිච්චි කරන්න. ඒ වගේම තවත් මෙතනදී EXT කියලා port එකක් තියෙනවා. ඉතින් ඇත්තටම මේක තියෙන්නේ සාමාන්‍ය PlayStation charge කරන්න එන charging station බලා ගන්න පුළුවන්. ඉතින් එන්නේ වගේ ඒවා තියෙනවා නම් ඔයගොල්ලෝ PlayStation controllers කීපයක් තියෙනවා නම් ඒවා ලේසියෙන්ම charge කරන්න තමයි මෙන්න මේ port එක තියෙන්නේ. ඉතින් එහෙම නැති අයට මේ පැත්තෙන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් micro USB port එකක් තියෙනවා. ඉතින් අර box එකත් එක්ක එන cable එක use කරලා ලේසියෙන්ම මේක charge කරගන්නත් පුළුවන්. ඉතින් මේ control එක ඔයගොල්ලන්ට PlayStation එකකටම connect කරන්න ඕනේ නැහැ. ඔයගොල්ලෝ ගාව තියෙන phone එකකට connect කරලා ලේසියෙන්ම ඔයගොල්ලෝ කැමති game එකක් ලේසියෙන් play කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේකේ මෙතන තියෙන share කියන ඒ වගේම මෙතනදී මේ PlayStation logo එකත් එක්ක තියෙන button දෙකම එකපාර click කරගෙන ඉන්න. ඉතින් මේ විදිහට click කරාම ඔයගොල්ලන්ට පේනවා ඇති Sony logo එකට පහළින් තියෙන light එක blink වෙනවා. ඉතින් මෙතකොට ඔයගොල්ලන්ට
ගන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ Bluetooth on කරලා ලේසියෙන්ම පෙයා කරගත්තට පස්සේ ඔයගොල්ලෝ කැමති ගේම් එකක් මෙන්න මේ කන්ට්‍රෝල් එක හරහා ඔයගොල්ලන්ට ප්ලේ කරන්න පුළුවන් වෙනවා. ඉතින් මේක සම්පූර්ණයෙන් Bluetooth වලින් තමයි ඔයගොල්ලන්ට කනෙක්ට් කරගන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ වයර්ලස් කන්ට්‍රෝල් එක ඔයගොල්ලන්ට ෆෝන් එකට විතරක් නෙවෙයි ඔයගොල්ලන්ගේ තියෙන PC එකට එහෙම නැත්නම් ලැප්ටොප් එකට ලේසියෙන්ම කනෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් ඒකට පොඩි software එකක් ඕනේ නේද? ඒ තමයි DS4 කියන්නේ. ඉතින් මෙන්න මේ software එක දාගත්තට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේ කන්ට්‍රෝල් එක ඔයගොල්ලන්ගේ PC එකට කනෙක්ට් කරගන්න. ඉතින් මේක ලේසියෙන්ම ඔයගොල්ලන්ට කේබල් එකෙන් කනෙක්ට් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලෝ Bluetooth වලින් කනෙක්ට් කරනවා නම් Bluetooth settings වලට ගිහිල්ලා ලේසියෙන්ම මෙන්න මේ PS4 කන්ට්‍රෝල් එක කනෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී කනෙක්ට් කරද්දී අනිවාර්යෙන් අර ෆෝන් එකට කනෙක්ට් කරද්දී වගේම ෂෙයා බටන් එකත් එක්ක මෙතන PlayStation logo එක තියෙන බටන් දෙකම එකපාර ප්‍රෙස් කරගෙන ඉන්න. එතකොට ලේසියෙන්ම පෙයා කරගන්නවා. ඉතින් මේ විදිහට කනෙක්ට් කරගත්තට පස්සේ ඔයගලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේ DS4 කියන software එක on කරගන්න. ඉතින් ඒකදී ඔයගලන්ට පේනවා ඇති මෙතනදී best percentage එක, ඒ වගේම මේක කනෙක්ට් වෙලා තියෙන Bluetooth ඒ වගේම USB එක කියලා ඒ වගේම ගොඩක් details මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඕගොල්ලන්ට මෙන්න මේ තියෙන buttons එකින් එක customize කරගන්න පුළුවන්. ඉතින් ඒක කරන්න කැමති නම් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතන edit කියන එක උඩ එකපාරක් press කරන්න. ඉතින් මේ විදිහට edit එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතනදී අපේ wireless control එක බලා ගන්න පුළුවන් ෆොටෝ එකක් විදිහට. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට කැමති key එකක් කැමති විදිහට customize කරගන්න පුළුවන්. ඉතින් ඒක උදාහරණයක් විදිහට ඔයගොල්ලෝ එක key එකක් press කරාට පස්සේ ඔයගොල්ලන්ට වෙනම window එකක් බලා ගන්න පුළුවන් keyboard layout එකක් එක්ක, ඒ වගේම mouse එකේ, ඒ වගේම තවත් මේ වගේ wireless control එක layout එකක් විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ අර ඔයා ක්ලික් කරපු key එකට වැටෙන්න ඕනි මොකක්ද කියන එක මෙතනින් select කරලා දෙන්න. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ගේ wireless control එක කැමති button එකක් ඔයගොල්ලන්ට කැමති විදිහට ඒක game එකෙන් game එකට වෙනස් වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ කැමති විදිහකට customize කරගන්නත් පුළුවන්. ඉතින් මම දන්නවා ගොඩක් දෙනෙක්ට දැන් තියෙන ප්‍රශ්නයක් තමයි මේක Bluetooth වලින් අපි game එකක් එහෙම ගහනවා නම් සාමාන්‍යයෙන් පැය කොච්චරක් පුළුවන් වේද game එක play කරගන්න කියලා. ඉතින් මේකෙන් සාමාන්‍යයෙන් පැය 6කට වඩා ඔයගොල්ලෝ ගේම්ස් ගහනවා නම් එක දිගට Bluetooth වලින් කනෙක්ට් කරලා ගේම්ස් ගහන්න පුළුවන් එක charge එකකින්. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට මේක charge කරන්න ඕනේ නැහැ. ඔයගොල්ලන්ට ලේසියෙන්ම අර USB එකට plug කරගෙනම ඕනනම් ගේම්ස් play කරන්න පුළුවන්. ඉතින් මේකට මේක charge වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට ආයෙ ඕනනම් Bluetooth වලින්වත් connect කරගෙන වැඩ කරගන්න පුළුවන්. ඉතින් ඔයා ගේම්ස් ගහන්න wireless control එකක් මේ විදිහට use කරනවා නම් ගොඩක් ලොකු එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. සාමාන්‍ය කීබෝඩ් එක mouse එක use කරලා ගන්න එක්ස්පීරියන්ස් එකට වඩා. ඉතින් අපි බලමු මේකෙන් ගේම්ස් ප්ලේ කරද්දි කොහොමද එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන් කියලා. Wish I could feel you again, but I know it's too late, and I know you're away. There's a chance to apologize. No, no, no. It's a goodbye, just a goodbye. Forever and ever, you never come back. Just a goodbye, forever goodbye. I sit in my ride, think about you. Drive through the night, I got nothing to lose. Strobe city lights, they can tell me the truth. Tell me what I should do, I got nothing to lose. I got nothing to lose, thinking about you. Drive through the night, I got nothing to lose. Strobe city lights, they can tell me the truth. Tell me what I should do, I got nothing to lose. I sit in my ඉතින් අපි අන්තිමට කතා කරමු ඇයි ඔයා මේ වගේ ගේමින් කන්ට්‍රෝල් එකක් ගන්න ඕනි කියලා. ඉතින් ඔයා විශේෂයෙන්ම ටිකක් වැඩිපුර ගේම්ස් ගහන කෙනෙක් නම් ඕගොල්ලෝ එක්ක කීබෝඩ් එක යූස් කරන්නේ නැති නැත්නම් ෆෝන් එකේ සාමාන්‍ය ටච් එකෙන් වැඩ කරන්න නැති. හැබැයි ඕගොල්ලෝ මේ වගේ එකක් යූස් කරලා බලන්න. එතකොට ගොඩක් වෙනම එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. ඇත්තටම මමත් විශේෂයෙන්ම කීබෝඩ් එක මවුස් එක යූස් කරලා ගේම්ස් එකක ඉඳලා මේ වගේ එකක් ගත්තට පස්සේ වෙනම ලෙවල් එකකින් අපිට ගේම්ස් ප්ලේ කරන්න පුළුවන්. ඒක වෙනම එක්ස්පීරියන්ස් එකක්. ඉතින් ඕගොල්ලෝ try කරලා බලන්න. ඉතින් ඔයගොල්ලෝ මේක ගන්න කැමති නම් ඔයගොල්ලන්ට පුළුවන් GadgetCity එකට ගිහිල්ලා මේක ගන්න. එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකට යන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ගේ ලංකාවේ කොහේ හිටියත් ලේසියෙන් මේක හරහා ඕඩර් කරගන්න පුළුවන්. ඉතින් මම ඒකට අවශ්‍ය links ඔක්කොම පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඉතින් අද වීඩියෝත් එක්ක එකතු වුණාට ඔයගොල්ලන්ට ගොඩක් ස්තුතියි. ඉතින් මම හිතනවා මේ PS4 control එක ගැන ගොඩක් හොඳ idea එකක් අද ඔයාලට මේ වීඩියෝෙන් ගන්න පුළුවන් වෙන්න ඇති කියලා. ඉතින් ඔයා මාව Instagram එකේ follow කරලා නැත්නම් දැම්ම follow කරන්න. ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම TikTok එක ඔයා ඉන්නවනම් TikTok එකෙත් මාව follow කරන්න. මොකද එතනදී ගොඩක් අලුත් short videos වගේ දේවල් බලා ගන්න පුළුවන්. එහෙනම් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකක් හම්බෙමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.